Idea Health Presents Nestum World Viral අවුරුදු තවත් සුවිශේෂී ගේම් එකකට තමයි අපේ ප්ලේයර්ස්ලා, අපේ ඉන්ෆ්ලුවෙන්සර්ස්ලා, ක්‍රියේටර්ස්ලා ලෑස්ති වෙලා ඉන්නේ. රයිට්, අපි වෙනස් ගේම් එකකට යන්න ලෑස්ති වෙන්නේ ටියුබ් ගේම් එකට තමයි. අනුරාධ ඔයාට ආවහම පේනවා ටියුබ් ගේම් එකේ මේ තියෙන පර්ල් බේ වෙතින් අපිට ලබා දීපු ඒ ලස්සන ටියුබ් එක. මේ පර්ල් බේ ගැන කියන්න ඕනේ. ඉතින් ඩේවිඩ් පීරිස් සමූහ ව්‍යාපාරයට අනුබද්ධිතව ලංකාවේ අන්තර්ජාතික ප්‍රමිතියට අනුකූලව නිෂ්පාදනය කරපු එකම විනෝද සාගරයක් තියෙන තැන. ඉතින් එක එක කලාප තියෙනවා. කොහොම වුණත් අද මේ ගේම් එකට අපිට ස්පොන්සර් කරන්නේ අපේ පර්ල් බේ. අපි දිනන කට්ටියට ස්ප්ලෑෂ් බේ, වෝටර් පාකින්, ටාගට් බේ, ඇරෝ බේ, යම් බේ මේ වගේ කලාප ගණනාවක එන්ජොයි කරන්න දෙන. කොහොම වුණත් තරඟ ගැන කියන්න තියෙන්නේ ඔයාට. එහෙනම් මේ ගේම් එක අපි පොඩ්ඩක් විස්තර කරමු. එක කණ්ඩායමකින් දෙන්නෙකුට මේ ගේම් එකට සම්බන්ධ වෙන්න පුළුවන්. මේ ගේම් එකේදී දෙනවා අපි බෝල 10ක් එක ටීම් එකකට. ඒ බෝල 10 මේ ටාගට් එකේ තියෙන මේ සිදුර ඇතුලෙන් හරියටම එළියට දාගන්න පුළුවන් කෙනාට තමයි, වැඩිපුරම බෝල සංඛ්‍යාවක් දාන කෙනාට තමයි ජයග්‍රහණය හම්බ වෙන්නේ. එහෙනම් ඉතින් පර්ල් බේ වෙතින් දෙනවා වටිනා තෑගි මේ තරඟෙටත්. පටන් ගමු නේද තරඟේ? බලමු බහිරව ටීම් එකෙන් කවුද? ශාෂාමයි එන්නේ බහිරව ටීම් එකෙන්. බලමු ටීම් හරි, එහෙනම් මුලින්ම බහිරව ටීම් එක නැද්ද? කවුද කරන්නේ? කවුද? මොකද්ද? කෝනාර තමයි, කෝනාර. කෝනාර මේ වගේ වැඩවලට දක්ෂයා. කොහොමත් හරියට බලලා දාන්න ඕනේ. ඉලක්කෙට හරියටම සිදුර බලලා දාන්න ඕනේ. කෝනාර ලෑස්ති. රයිට්. කෝනාර. ටෙස්ට් එකක් දෙමු. හරි මේ ටෙස්ට් රන් එක, ටෙස්ට් එක. ආපු එකත් වටිනවනේ මුලින්ම. ඒ නෑ. හරි එහෙනම් පටන් ගත්ත තරඟේ ඔන්න ඒ ගියේ ටෙස්ට් එක. 3යි 2යි 1යි. චේ එකක් දෙන්න, චේ එකක් දෙන්න, ටීම් එක පොඩ්ඩක් අප් කරලා ගමු කෝනාරට. අප්පොයි. කෝනාරගේ ඉලක්කෙ පොඩ එහෙම වුණා. ඔව් 10ම දාන්න පුළුවන්. ආයි. එක්කෝ බෝලේ මොකක් හරි අවුලක් තියෙනවා. එක්කෝ අතේද? අතේ අවුලක්ලු. අප්පොයි. අප්. කෝනාර මෙහෙ එන්න, මෙහෙ එන්න, මේ මොකද උනේ? මොකද්ද අවුල? හිල පොඩි වැඩි. හිල පොඩි වැඩි. මං හිතුවේ බෝලේ ලොකු වැඩි කියලා. හරි කමක් නෑ. ඊළඟට. අනුරාධ අපි ස්ටාර්ට් කරන්න ලෑස්ති වෙන්නේ නාග ක්‍රූ එකෙන්. 3 2 1. ළඟටම ආවා. මේ කාව හරි මූණක් මතක් කරලා ගහනවද මන් දන්නේ නෑ. ඒකනේ. කෝනාර වචී. රයිට් අපි බලමු ඊළඟ ටීම් එක කවුද? උත්සාහයක් නේද අනුරාධ? ඊළඟ ටීම් එක. ප්‍රේක්ෂකයන්ගේ රැට කියලා දෙනවා පහර මෙන්න මේ ආකාරයෙන් ගහන්න. මෙන්න මෙහෙම කරන්න කියලා. ටීම් ලීඩර් කියලා දෙනවා. බලමු මේ අඩිපාරේ යයිද කියලා. ඉතින් Idea Health Presents Viral අවුරුදු Nestomalt Viral අවුරුදු 2026 තවත් සුවිශේෂී තරඟයක්. වෙනස් වෙනස් තරඟ තමයි අද දවසේ තියෙන්නේ. අපි පටන් ගමු වැඩේ. 3 2 1. පැතුම්ගේ පැතුමුත් සුන් වුණා. කවුරුත් නෑ නේ, කවුරුවත් නෑ. අම්මෝ මෙන්න ගණිතකාරයා. ගණිතේ ඈ ගණන් වලින් බෑ නේ. සිරිල් අයියා ඔරලෝසුවත් මාරු කරලා බලන්නකෝ සූදානම. අපි හෙමීට දාලා බලමු. හෙමීට. ඕ ඔයියෝ. බහිරව ටීම් එකෙන් තමයි ආවේ. බලමු. අපි නිතරම දකින, අපි සෝෂල් මීඩියා වල, YouTube වල, නිතර දකින චරිත, නිතර දකින රූප ඔබට දැක ගන්න පුළුවන් අද දවසේ මේ එක එක සෙල්ලම් කරනවා. ඕ රයිට්, සාෂා ඇවිල්ලා තියෙන්නේ වැඩේට. ශාෂා හරි. රයිට්, ෆයිනල් ටීම් එක ආනේ, අන්තිම ටීම් එක බලමු. අපි මෙහෙම වැඩක් කරමුද? අපි මේ ටාගට් එක පොඩ්ඩක් ලොකු කරලා දුර වැඩි කරමුද? අපිට තව ආන්න හරි. ඔව් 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 ඔව්. දුර වැඩි කරමු. අපිට තව ටීම් එකක් ඉන්නවා. ආ තව ටීම් එකක් ඉන්නවා. ඔහොම ඉන්න, මෙහෙ ගේන්න, මෙහෙ ගේන්න. ඔක්කොම පැටලෙනවා. තව ටීම් එකක් ඉන්නවා. රයිට්, අපි පටන් ගමු ඉක්මනට. රයිට්, දැන් පටන් ගමු. ඉලක්කය හොඳ වෙන්න ඕනේ, අත ගැහෙන්නේ නැති වෙන්න ඕනේ. අත වෙවුලන්නේ නැති වෙන්න ඕනේ. ඔව් හරි. තව එක්කෙනෙක් ඉන්නව නේ තරඟකාරියද? අන්තිම තරඟ ආ රමෝත්. සාමාන්‍ය රමෝත්ගේ ටාගට් එක හොඳයි. ඔයා කොහොමද ඇත්ත ඇත්ත කියන්නේ? ආ ඔයගොල්ලෝ ටීම් එකේ හින්දා. ටීම් ලීඩර් වෙනුවෙන්. ඇත්ත ඇත්ත. ටීම් ලීඩර් වෙනුවෙන්. රමෝත් උත්සාහ කරන්නේ සන්නි ස්ක්විඩ්. ඉවරයි අනුරාධ. අවස්ථා 10ම ඉවරයි. හරි. අවසාන කණ්ඩායම මේ ඉලක්කයේ මේ විදිහට තරඟ වදින. රයිට් දාමු. රයිට් දාමු. හරි. තව එක්කෙනෙකුට පුළුවන් ඒ ටීම් එකේ. කේසර. හරි කාලි පොඩි ටෙස්ට් රන් එකක් යනවා. ටෙස්ට් එකක්. කාලිට උස වැඩිද මන් දන්නේ නෑ. කොට වැඩිද? හරි. ඕ. ඕ. කණ්ඩායම් පහම අවසానයි. අපි තානක චුට්ටක් වෙනස් කරනවා. අර ඉස්සෙල්ලා විදිහට අපිට දෙන්නකෝ දැන් පොඩ්ඩක් සිදුර එහෙම පොඩ්ඩක් එහෙම ඒ කරලා පොඩ්ඩක් ලං කරලා සිදුර ලොකු කරමු. ළඟටම ගෙනල්ලා දැන් දාන්න බලන්න. රයිට් මෙන්න පර්ල් බේ වෙතින් තෑගි රැසක් පිරිනමන්නට සූදානම් මෙම තරඟේ. රයිට් එන්න බලන්න පළවෙනි කණ්ඩායමෙන් ඉක්මනින්ම රැට්ටගේ ටීම් එක ලෑස්ති. ඔව්. හොඳයි. රැට්ටා පොඩි අදහසක් දුන්නා යටහිල පොඩියට තියලා උඩහිල විතරක් ලොකු කරමු කියලා. හොඳයි. නැත්තම් හිල් දෙකම එක සයිස් වුණාම ඔව්. පොඩ්ඩක් ඉන්න පොඩ්ඩක් ඉන්න පොඩ්ඩක් කාලි මොකද කියන්නේ මොකද පොඩ්ඩක් ඉන්න. යටහිලට දාන්න එපා, හිටින්න පුළුවන් උඩ එකටම දාන්න. හරියට හරි. ඔව්. ඒක තමයි. ඒ නෑ නෑ බෝලේ අර හිර වෙන්න පුළුවන් කියලා කිව්වේ. ඉලක්කේ පොඩි වෙලා. හරි අන්තිම කණ්ඩායම් අන්තිම වටය කණ්ඩායම් දෙකයි ඉන්නේ. සම කණ්ඩායම් තුනක් ඉන්නවා කණ්ඩායම් තුනක් ඉන්නවා සම සමව. රයිට් කණ්ඩායම් තුන එන්නකෝ. කණ්ඩායම් තුන එන්න බෝල දෙක ගානේ දාපු අපේ කණ්ඩායම් තුන එන්න. බෝල තුනයි ටීම් එකෙන් දෙන්නයි. බෝල තුනයි ටීම් එකෙන් දෙන්නයි. පස්ස පස්ස පස්ස. අන්න හරි. Right okay. Right. අවස්ථා තුනයි තියෙන්නේ. පර්ල් බේ වෙතින් වටිනා ත්‍යාග පිරිනමන මෙම ඉලක්කයට බෝලය දැමීම. Come on, come on නාග ක්‍රූ එක. රයිට් අපි ස්ටාර්ට් කරනවා. රයිට් ඊළඟ තරඟකරු එන්න ඊළඟ තරඟකරු. දවසම පිනවන වෙනම ලෝක එකක් අත්දැකීම ලබා ගන්න පර්ල් බේ යන්න පුළුවන් ජල ක්‍රීඩා කරන්න. අපි පර්ල් බේ ටියුබ් එකට තමයි මේ වෙලේ බෝලේ දාන ගමන් ඉන්නේ. කෝනාර ඇවිල්ලා ඉන්නවා. ඔව් කෝනාර. කෝනාර නාග ක්‍රූ එකෙන් ඕන එකක්. හොඳ උත්සාහයක්. ලංකාවේ ඉන්න දක්ෂතම ක්‍රියේටර්ස්ලා YouTubersලා එකතු වෙලා කරන Idea Health Presents Nestomalt viral අවුරුදු 2026 වැඩසටහන හරිම උත්කර්ෂවත් තරඟයක්, හරිම උද්යෝගීවත් ඕ කාලිගේ තවත් උත්සාහයක්. ඕ ඕ බලන්න. කවුද එන්නේ ඊළඟට? විහාර ලබා දුන්නේ උත්තේජනය මදි වුණා මට තේරෙනවා. මාස් සෝන් එකෙන්ම තව එක්කෙනෙක්ට අවස්ථාව තියෙනවා. රයිට්. කාලිගේ ටීම් එක. හරි, දාන්න පුළුවන්. ඕ ඕ එකයි. අනුරාධ දැන් නාග ක්‍රූ එකෙන් එකයි කාලිගේ ටීම් එකෙන් එකයි දාලා තියෙන්නේ. එකයි කාලිගේ ටීම් අපි එකෙන්. සාෂාගේ ටීම් එකේ ඉන්නවා දැන්. කවුද මන්ද කියන කොක්කුන්ට ගල් ගහලා වගේ ගහන්නලු. ලසන්ත පළවෙනි එක. ඕ ලසන්ත. දැන් ඔය ගැහුවේ කොහොමද පදවියේදී තලගොයින්ට ගහනවා වගේ. හා බහිරව ටීම් එකේ කොහොනාර කවුද කියන තව එන්නේ? පදවියේදී තලගොයින්ට ගහනවා වගේලු. ආ ඕ සාෂාගේ ටීම් එක දිනනවා. ධනුක. තරඟය අවසන් වෙනවා. එන්න එන්න වේදිකාවට අපි තෑගි පිරිනැමීම සඳහා ලෑස්ති වෙන්න. එන්න එන්න. සාෂාගේ ටීම් එක තමයි ජයග්‍රහණය කරන්නේ. අපි පර්ල් බේ ගැන මතක් කරන්න ඕනේ. දවසම පිනවන වෙනම ලෝකයක අත්දැකීම ගන්න නම් ඉතින් පර්ල් බේ විනෝද උද්‍යානය තමයි. ඩේවිඩ් පීරිස් සමූහ ව්‍යාපාරයට අනුබද්ධිතව ඔයගොල්ලන්ට පුළුවන් විවිධ කලාප ඔස්සේ ගිහිල්ලා ජල ක්‍රීඩා කරන්න නැති වෙනකන් ලොකු පොඩි හැම කෙනෙක්ටම. කලාප පහක් තියෙන ඒ කලාප පහේම ඔයගොල්ලන්ට සතුටු වෙන්න විනෝද වෙන්න පුළුවන්. ඒ වගේම අද දවසේ මේ තරඟ වදින සියලුම ක්‍රීඩක ක්‍රීඩිකාවන්ට ක්‍රියේටර්ස්ලට පර්ල් බේ වෙතින් වටිනා තෑගි දෙන්න ලෑස්ති කරලා තියෙනවා. ඔයගොල්ලන්ට ඔක්කොටම එකපාර එකතු වෙලා ගිහිල්ලා පර්ල් බේ එකේ විනෝද වෙන්න අවස්ථාවක් උදා කරලා දෙන්නත් ඒගොල්ලෝ ලෑස්ති. ඉතින් අපි ජයග්‍රහණය කරපු අපේ ජයග්‍රාහක කණ්ඩායමේ කෝ එන්න බලන්න. Sasha with Bhairava Legends. Sasha with Bhairava. ජයග්‍රහණය කරපු තරඟකරුවන් දෙදෙනා, තරඟ වැදිච්ච තරඟකරුවන් දෙදෙනාට අපි දෙනවා පර්ල් බේ වෙතින් ඒ වටිනා ත්‍යාග. ඒ වගේම අයිඩියා හෙල් වෙතිනුත් අපි ත්‍යාග ලබා දෙන්නට සූදානම්. එන්න ගාඩ්ස්. Leisure Park Bandaragama world class leisure experience එකක් ගන්න ඕගොල්ලන්ට පර්ල් බේ එකට යන්න ඔන්න අවස්ථාව උදා වෙනවා. Right. Adventure partner. Spend a whole day in another world. Pearl Bay, Bandaragama.